ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ පන්තු ටෙක්නික් YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මම අලුතෙන්ම ගත්ත Samsung A04e phone එක ගැන. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මේකේ ඩිසයින් එක ගැන කතා කරද්දි ටිකක් විතර Samsung ලගේ වෙනසක් විදිහක් තියෙනවා. මේ ෆෝන් එක ගොඩක් දුරට සමානයි Samsung Galaxy M04 කියන ඩිවයිස් එකට. ඉතින් අපිට මේක Samsung A04e එක කලර්ස් තුනකින් ගන්න පුළුවන්. ඒ තමයි black color, copper color, blue. මෙන්න මේ කලර්ස් වලින් කැමති එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ හවුසින් එක ගත්තොත් ප්ලාස්ටික් හවුසින් එකක්. ඉතින් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් අඟල් 6.5 PLS LD display එකක් තියෙන්නේ. ඉතින් ආයෙමත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.